ප්‍රී ස්කූල් ටීචර් YouTube චැනලය වෙත ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් පුංචි දුවේ පුතේ, ඔයාලට මේ පේන්නේ කුඹුරට වී ඉහින්න වී බීජ දාගන්න හැටි. ඉතින් මේ ගොවි මහතා ඒ දාගන්න බීජ ටික කුඹුරට අරන් යනවා. මේ තියෙන්නේ දැන් පෝරු ගාලා සකස් කරගත්ත කුඹුර. ඉතින් මේ සකස් කරගත්ත කුඹුරට ඔන්න දැන් මේ අරන් ගිය බීජ ටික ඉසින්න තමයි මේ ගොවි මහතා සූදානම් වෙන්නේ. ඉතින් මේ ක්‍රමය මගින් හැම තැනටම වී බීජ ඉසිලා ඒවා පැළවෙනවා. පොඩ්ඩ පොඩ්ඩ මේ වී බීජ පැළවෙන හැටි මං ඔයාලට ෆොටෝ එකක් දාන්නම්කෝ. දවසින් දවස පුංචි පුංචි වී බීජ පොඩ්ඩ පොඩ්ඩ ලොකු වෙන හැටි මං ඔයාලට තවත් වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඉතින් අපි කන බත් හැදෙන්න කොච්චර ලොකු ක්‍රියාවලියක් සිද්ධ වෙන්න ඕනෙද කියලා පුංචි බබාලට තේරෙනව නේද? ඉතින් ඒ ගැන දැනගන්න කැමති, දැනගන්න බලන්න හැකියාවක් නොමැති චූටි බබාලා වෙනුවෙන් තමයි මං මේ වීඩියෝ එක අද ඉදිරිපත් කරන්නේ. බලන්න මේ ගොවි මහතා හැම තැනටම වී බීජ ඉසින හැටි. ඔයාලා කලින් මේක දැකලා තියෙනවද? ඉතින් කුඹුරක් අස්වත් වෙනවා කියන එක හැමෝටම කරන්න පුළුවන් ලේසි කාර්යයක් නෙමෙයි. ඉතින් මේ සඳහා පළපුරුදු ගොවි මහතුන් එයාලටම ආවේණික වෙච්ච ක්‍රම තමයි අනුගමනය කරන්නේ. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ආයෙත් අපි හම්බෙමු. එහෙනම් ගිහින් එන්නම්. බයි බයි.